සුබ උදෑසනක් මගේ යාළුවෝ හැමෝටම. අද දවස සුබ වෙන්න කියලා මුලින්ම ප්‍රාර්ථනා කරනවා. බලන්නකො මෙයාව අඳුරනවද කියලා. මෙන්න මේ ලස්සනම ලස්සන හැඩකාරී US බිලියන්. බලන්නකො කෙමේ කලර්ස් තුනකට තියෙන්නේ. පුදුම ලස්සනක් තියෙන්නේ. ඉතින් මෙන්න මේ රැජින ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් අද මෙයාව සේල් කරනවා රුපියල් 4000කට. අවශ්‍ය කෙනෙකුට ගන්න පුළුවන්. බලන්නකො හැඩ. US බිලියන් වලම මෙන්න මේ සාමාන්‍යයෙන් චූටිම ප්ලාන්ට් නෙමෙයි, ටිකක් උස ප්ලාන්ට් එකක්. මෙන්න මේ ප්ලාන්ට් එකක් අවශ්‍ය කෙනෙකුට 1500 ගානේ ගන්න පුළුවන්. හොඳට සීසන් වෙලා තියෙන ප්ලාන්ට්. මෙයා නම් අවශ්‍ය කෙනෙකුට පොට් එක පිටින් නම් එවන්න බෑ, පොට් එක බරයි. මොකද ටික කාලෙකට කලින් හදපු ටොප් කට් සීසන්. ඒ නිසා මේවා හොඳට සීසන් වෙලා තියෙන්නේ. මෙයයි මෙයාගේ පැටවුයි ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් WhatsApp message එකක් දාන්න. බලන්නකො ලස්සනම ලස්සන මේ හැඩකාරි. කොළ පාට මලේ රතු පාටට කෑලි වැටිලා තියෙන පුදුම ලස්සනක් තියෙන ප්ලාන්ට් එකක්. මේ ෆ්ලෑෂ් එක මාරම ලස්සනයි. ඉතින් මෙන්න මේ මල් දෙකක් එක්ක මෙන්න මේ ලස්සනම ලස්සන ප්ලාන්ට් එක අවශ්‍ය කෙනෙකුට රුපියල් 4000කට ගන්න පුළුවන්. මාර ලස්සනක් තියෙන්නේ. මේ ප්ලාන්ට් එක නම් පොට් එකත් එක්ක එවන්න පුළුවන්. මෙන්න මේ ලස්සනම ලස්සන හැඩකාරි දන්නවද බලන්නකො. කට් කරගන්න පුළුවන් එසෙන්ෂියා බ්ලැක් එකක්. මෙන්න මෙයාව අවශ්‍ය කෙනෙකුට ගන්න පුළුවන් රුපියල් 2200කට. එසෙන්ෂියා බ්ලැක් කියන්නේ වටින වර්ගයක්. කට් කරගන්නත් පුළුවන් ලස්සන ප්ලාන්ට් එකක්. පොට් එක පිටින් එවන්න පුළුවන්. බැංකොක් පොඩි පැළ පහක පැකේජ් එකක් තියෙනවා හයක. මෙන්න මේ පැළ හය තමයි තියෙන්නේ. අපි බලමු මොනවද තියෙන්නේ කියලා. මෙන්න මේ ලස්සනම ලස්සන රෙඩ් බෝල් ප්ලාන්ට් එකක් තියෙනවා. මෙන්න මේ ලස්සන බ්ලැක් ප්ලාන්ට් එකක් තියෙනවා. මෙයා සියරා රෙඩ් එකක්. මෙයා ෆ්ලේම් ප්ලාන්ට් එකක්. බලන්නකො ෆ්ලේම් මලේ ලස්සන පෙති දෙකක් ඇවිල්ලා. මෙන්න මෙයා එයාගෙන් ප්ලාන්ට් එකක්. මේක මිලියන් ෆ්ලවර් එකක්. මේ මේනි ප්ලාන්ට් එකක්. ටිකක් උස ප්ලාන්ට් එකක්. මේ ප්ලාන්ට් හයක පැකේජ් එක රුපියල් 3000කට අවශ්‍ය කෙනෙකුට ගන්න පුළුවන්. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් 0759 93 26 971 නම්බර් එකට WhatsApp message එකක් දාන්න. සුබ දවසක් හැමෝටම.